ඔයා මේ එකතු වෙලා ඉන්නේ තැප්ප සයන්ස් YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට අරගෙන ආවේ 10 ශ්‍රේණියේ 3 වෙනි වාරයට අදාළ short note එක. ඔයා තාම අපේ 10 ශ්‍රේණියේ පළමු වාරය, ඒ වගේම දෙවෙනි වාරයේ short note බැලුවේ නැත්නම් පහළ තියෙන description link යොදාගෙන ඒවත් නරඹන්න. හරි. අද වීඩියෝ එකට යමු. 10 ශ්‍රේණියේ 3 වෙනි වාරයට පාඩම් 6ක් තියෙනවා. ජීව විද්‍යා එකක 1යි, රසායන විද්‍යා එකක 2යි, භෞතික විද්‍යා එකක 3යි. තුන්වෙනි වාරයේ පළවෙනි පාඩම ද්‍රවස්ථිති පීඩනය හා එහි යෙදීම. මේක භෞතික විද්‍යා එකකයක්. ඔයා මේ දවස්වල ඉන්නේ මානසික පීඩනයෙන්ද? මොකද්ද පුතේ මේ පීඩනය කියන්නේ? අපි භෞතික විද්‍යාවෙන් කතා කරමු. පීඩනය කියන්නේ ඒකක වර්ගඵලයක් මත ක්‍රියා කරන බලයට. කවුද මේ ඉන්නේ? අපේ සීයාද? නෑ, මේ ඉන්නේ බේල්ස් පැස්කල් කියන පුද්ගලයා. මෙයාට ගෞරවයක් විදිහට පීඩනය වැනීමේ ඒකකය පැස්කල් විදිහට අපි හඳුන්වලා දෙනවා. පීඩනය කියන දේ ඝන, ද්‍රව, වායු කියන අවස්ථා තුනේදීම යෙදෙනවා. දැන් බලන්න ඝන මගින් නැති කරන පීඩනයට සමීකරණය මොකක්ද කියලා. පීඩනය සමානයි බලය බෙදෙනවා බලය ක්‍රියා කරන වර්ගඵලයෙන්. ඊළඟට බලමු ද්‍රව මගින් නැති කරන පීඩනය සමාන වෙන්නේ මොකටද කියලා. ඒ තමයි h/g. h කියන්නේ පුතේ ද්‍රව කන්දේ උස, ρ කියන්නේ ද්‍රවයේ ඝනත්වය, g කියන්නේ ගුරුත්වජ ත්වරණය. ඊළඟට වායු මගින් නැති කරන පීඩනය. ඒකටත් අපි යොදාගන්නේ h/gම තමයි. එහෙනම් ඔයාට මතක තියාගන්න ලේසි. ද්‍රව මගින් නැති කරන පීඩනය සහ වායු මගින් නැති කරන පීඩනය සොයා ගැනීම සඳහා අපි පාවිච්චි කරන සූත්‍රය h/g. අමතක කරන්න නැතුම් මේ පීඩනය හා සම්බන්ධ ගණන් කීපයක් හදන්න ඕන ඔයා. එතකොට තමයි මේ පීඩනය ආශ්‍රිත ගැටලුව ඔයාට පහසුවෙන් විසඳ ගන්න පුළුවන් වෙන්නේ. ඔයා දන්නවද පදාර්ථයේ භෞතික අවස්ථා තුනෙන්, ඒ කියන්නේ ඝන, ද්‍රව සහ වායු වලින් සම්පීඩනය කරන්න පුළුවන් එකම භෞතික අවස්ථාව තමයි වායු අවස්ථාව කියලා. සම්පීඩනය කියන්නේ පීඩනයේ යෙදීමෙන් පරිමාව වෙනස් කරන්න පුළුවන්ද බැරිද කියන එක. මේ සම්පීඩනය කරන්න පුළුවන් එකම දේ තමයි වායු අවස්ථාව. හැබැයි මතක තියාගන්න මේ ද්‍රවයක් සම්පීඩනය කරන්න බෑ. එහෙනම් ද්‍රවයක් සම්පීඩනය කරන්න බැරි නිසා ද්‍රවයක එක්තැනකින් යොදන පීඩනය තවත් තැනකට අපිට සම්ප්‍රේෂණය කරගන්න පුළුවන්. මෙන්න මේ මූල ධර්මයේ යොදාගෙන කුඩා බලයක් යෙදීමෙන් මේ වගේ විශාල බරක් තියෙන වාහනයක් අපිට ඔසවා ගැනීමට හැකියාව තියෙනවා. අපිට පුළුවන් වායුගෝලයේ පීඩනය මැනීම සඳහා රසදිය වායු පීඩනමානයක්, එහෙම නැත්නම් නිර්ද්‍රව වායු පීඩනමානයක් යොදා ගන්න. එතකොට පුතේ මේ රසදිය වායු පීඩනමානයේදී ද්‍රවයක් විදිහට රසදිය භාවිතා වෙනවා. හැබැයි මේක ඒ තරම් සුදුසු වායු පීඩනමානයක් නෙවෙයි. මොකද මේක තනින් තැනට ගෙනියන්න බෑ. මේක නිකන් හාමුදුරන්ගේ පාත්‍රය වගේ තනින් තැනට අරගෙන යන්න අමාරුයිනේ. මේ නිසා අපි රසදිය වායු පීඩනමානය වෙනුවට පාවිච්චි කරනවා නිර්ද්‍රව වායු පීඩනමානය. නිර්ද්‍රව වායු පීඩනමානයේදී ද්‍රවයක් භාවිතා වෙන්නේ නැහැ. ඊළඟට ඔයා දැනගන්න ඕන කාරණේ තමයි මුහුදු මට්ටමේදී වායුගෝලීය පීඩනය කොච්චරද කියන එක. මේක රසදිය සෙන්ටිමීටර් වලින් අපි ගණනය කරනවා. රසදිය සෙන්ටිමීටර් වලින් ගත්තොත් මුහුදු මට්ටමේදී වායුගෝලීය පීඩනය රසදිය සෙන්ටිමීටර් 76යි. මිලිමීටර් වලින් ගත්තොත් එහෙම රසදිය මිලිමීටර් වලින් ගත්තොත් එහෙම ඒක 760ක් වෙනවා. පුතේ ඔයා මතක තියාගන්න මුහුදු මට්ටමින් ඉහළට යනකොට වායුගෝලීය පීඩනය අඩු වෙනවා. දැන් උදාහරණයක් විදිහට ඔයාව එක් කරන් යනවා මම එවරස් කන්ද උඩට. එතකොට වායුගෝලීය පීඩනය කීයද? එතකොට වායුගෝලීය පීඩනය වෙනවා රසදිය සෙන්ටිමීටර් 25ක් විතර. එහෙනම් මතක තියාගන්න ඉහළට යන්න යන්න වායුගෝලීය පීඩනය අඩු වෙනවා කියන එක. හොඳයි. උඩුකුරු තෙරපුම වස්තුව මගින් විස්ථාපනය වූ ජලයේ බරට සමාන වෙනවා. දැන් අපි ගමු මේ උදාහරණය. දැන් මේ ඔටුන්නේ බර මේ ජල භාජනය තුල ගිල්වන්න පෙර සහ ගිල්වීමෙන් පසු බර දෙකක් වෙනවා. එතකොට ජල භාජනය තුල මේ ඔටුන්න ගිල්වනකොට භාජනයෙන් ඉවතට යන ජල ප්‍රමාණයට සමාන බරක් තමයි උඩුකුරු තෙරපුම කියලා අපි කියන්නේ. එහෙනම් මතක තියාගන්නවා ඔයා උඩුකුරු තෙරපුම කියලා කියන්නේ වස්තුව මගින් විස්ථාපනය වූ ජලයේ බරට සමාන ජල ප්‍රමාණයක්. ඊළඟට අපි වැදගත් මූලධර්මයක් කතා කරමු. ආගිමිනිස් ඔයාට මතකද? අර ඇඳුම් නැතුව නාන්න වතුර ටැංකියට බැස්සේ.
අන්නේ පුද්ගලයා ගැන තමයි මේ සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. අපි එහෙම කිව්වට එයා ඉදිරිපත් කරපු මූලධර්මය ඉතා වැදගත් මූලධර්මයක් පුතේ. එයා මොකක්ද ඉදිරිපත් කරේ? වස්තුවක් තරලයක් තුල, තරලයක් කියලා කියන්නේ මෙතන ඒක ද්‍රවයක් වෙන්න පුළුවන්, වායුවක් වෙන්න පුළුවන්. අපිට සමීප දේ අපි ද්‍රවයක් විදිහට සලකමුකෝ. එහෙනම් වස්තුවක් තරලයක් තුල අර්ධ වශයෙන් හෝ පූර්ණ වශයෙන්, ඒ කියන්නේ භාගයට හරි ඊට වඩා වැඩි ප්‍රමාණයක් හරි අර්ධ වශයෙන් හෝ පූර්ණ වශයෙන් හෝ ගිලී ඇති විට එය මත ක්‍රියා කරන උඩුකුරු තෙරපුම වස්තුව මගින් විස්ථාපිත තරලයේ බරට සමාන වෙනවා. දැන් ආකිමිටිස් ජලය පිරිච්ච භාජනයට බැස්සට පස්සේ ආකිමිටිස් වෙත ඇති කරපු උඩුකුරු තෙරපුමට සමාන ජල ප්‍රමාණයක් ඒ නාපු ටැංකියෙන් එළියට ආවා. ඉතින් මෙන්න මේකෙන් තේරුම් ගත්තා එයා මොකද්ද මේ උඩුකුරු තෙරපුම කියන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි ද්‍රවවල ඝනත්වය මැනීම සඳහා ද්‍රවමානය තමයි යොදාගන්නේ. විවිධ ද්‍රවයන්ගේ ඝනත්වයන් වෙනස් වෙනවා පුතේ. මෙන්න මේ වෙනස් වන ඝනත්වයන් මැනීම සඳහා අපි යොදාගන්නේ ද්‍රවමානය. එහෙම නැත්නම් අපි හයිඩ්‍රෝමීටර් කියලා කියනවා මේකට ඉංග්‍රීසියෙන්. ඊළඟට අපි කතා කරන්න සූදානම් වෙන්නේ රසායන විද්‍යා ඒකකයක්. ඒ තමයි පදාර්ථයේ වෙනස් වීම කියන ඒකකය. පුතේ විපර්යාසාකාර දෙකක් තියෙනවා. එකක් තමයි භෞතික විපර්යාස, අනිත් එක තමයි රසායනික විපර්යාස. භෞතික විපර්යාසයක් කියලා කියන්නේ විපර්යාසය සිදු කිරීමෙන් අනතුරුව අවසාන ද්‍රව්‍ය නැවත ආරම්භක ද්‍රව්‍ය කරන්න පුළුවන් විපර්යාස. දැන් උදාහරණයක් ගන්නකො මෙහෙම. දැන් අයිස් කැටයක් අපි රත් කරලා ද්‍රව ජලයේ බවට පත් කරනවා. එතකොට මේ ද්‍රව ජලය සිසිල් කරලා ඔයාට පුළුවන් නැවත අයිස් හදාගන්න. ඒ කියන්නේ විපර්යාස ප්‍රතිවර්තයයි. ප්‍රතිවර්තයයි කියන්නේ පුතේ ආපසු අතට සිද්ධ කරගන්න පුළුවන් කියන එක. හැබැයි රසායනික ප්‍රතික්‍රියා එහෙම නැත්නම් රසායනික විපර්යාස එහෙම නැහැ. ප්‍රතික්‍රියක වලින් ඵල හැදෙනවා රසායනික විපර්යාසයකදී. එතකොට මේ ඵල වලින් නැවත අපිට ප්‍රතික්‍රියක ගොඩනගා ගන්න බෑ. අපි කියනවා ප්‍රතික්‍රියාව අප්‍රතිවර්තයයි කියලා. අප්‍රතිවර්තයයි කියලා කියන්නේ නැවත ආපසු අතට සිද්ධ කරන්න බෑ. දැන් උදාහරණයක් විදිහට ඔයා හිතන්නකෝ ඔයා ගාව තියෙන ටියුට් එකක් ගිනි ගත්තා කියලා. ඔයා කොච්චර ඇඬුවත් ඒ ගිනි ගත්ත අලු ටිකින් නැවත පුළුවන් ද ඔයාට ඒ ටියුට් එක හදාගන්න? බෑ. එහෙනම් අන්න පුතේ එතන සිද්ධ වුණේ රසායනික ප්‍රතික්‍රියාවක්. ඒ කියන්නේ ඔයා හොඳට මතක තියාගන්න රසායනික ප්‍රතික්‍රියාවකදී හැදෙන ඵල නව ද්‍රව්‍ය ඒවා ආරම්භක ද්‍රව්‍ය වලට වැඩිය වෙනස් ඒවා. එහෙනම් නව ද්‍රව්‍ය සාදමින් සිදු කරන ප්‍රතික්‍රියා අපි හඳුන්වනවා රසායනික ප්‍රතික්‍රියා කියලා. රසායනික ප්‍රතික්‍රියා වර්ග 4ක් තියෙනවා. ඒ තමයි සංයෝජන, වියෝජන, ඒක විස්ථාපන, ද්විත්ව විස්ථාපන. සංයෝජන කියන්නේ පුතේ එකතු වෙනවා කියලා. බලන්න මේ පොදු සමීකරණේ A ධන B එකතු වෙලා AB කියලා එකක් හදනවා. ඒ කියන්නේ කෑලි බෑලි එකතු වෙලා තනි ඒකකයක් හදනවා. අපි නිදසුනකට ගියොත් එහෙම හයිඩ්‍රජනුයි ක්ලෝරිනුයි එකතු වෙලා HCl නිෂ්පාදනය කරනවා. ඊළඟට වියෝජන ප්‍රතික්‍රියා දිහා බැලුවොත් එහෙම වියෝජන ප්‍රතික්‍රියාවේදී සිද්ධ වෙන්නේ පුතේ තනි ඒකකයක් කෑලි වලට කැඩිලා යනවා. දැන් උදාහරණයක් විදිහට මේ බලන්න AB තියෙනවා, AB කැඩිලා යනවා A ධන B විදිහට. බොහෝ විට වියෝජන ප්‍රතික්‍රියා සිද්ධ කරගන්නේ අපි තාපයේ සැපීම තුලින්. දැන් බලන්න උදාහරණේ නියම උදාහරණයක් මේක. කැල්සියම් කාබනේට් වලින් කැල්සියම් ඔක්සයිඩ් ධන කාබන් ඩයොක්සයිඩ් හදනවා. ඒ කියන්නේ කැල්සියම් කාබනේට් රත් කරලා අපි ඒකින් හදාගන්නවා කැල්සියම් ඔක්සයිඩ් සහ කාබන් ඩයොක්සයිඩ්. එහෙනම් මතක තියාගන්න වියෝජනය කියලා කියන්නේ තනි ඒකකයක් කොටස් වලට කැඩලා යන එකට. ඊළඟට ඒක විස්ථාපන. දැන් වචනෙන්ම තේරෙනවානේ එක්කෙනෙක්ව අයින් කරනවා. දැන් බලන්න පොදු සමීකරණේ A ධන BC ඇති වෙනවා කවුද? AC ධන B. අන්න බලන්න B ට පැත්තකට යන්න කියලා B හිටපු තැනට C ආවා. නේ? අපි බලමු සැබෑ උදාහරණයක්. දැන් තියෙනවා මෙතන සින්ක් ධන කොපර් සල්ෆේට්. හැදෙන්නේ මොකද්ද? සින්ක් සල්ෆේට් ධන කොපර්. අන්න බලන්න කොපර් තඹ වලට අයින් වෙන්න කියලා එතනට ආවා කවුද? සින්ක්. ඊළඟට අපි බලමු ද්විත්ව විස්ථාපන. ද්විත්ව විස්ථාපන වලදී දෙන්නෙක් තැන් මාරු කර ගන්නවා. දැන් බලන්න මේ පොත් සමීකරණේ AB ධන CD හැදෙන්නේ මොකද්ද? AD ධන CB. ඔයා මෙහිම මතක තියාගන්න. ද්විත්ව විස්ථාපන සිද්ධ වෙනවද නැද්ද කියලා හොයාගන්න ලේසිම ක්‍රමය තමයි
බොහෝ විට ද්විත්ව විස්ථාපන සිද්ධ වෙන්නේ පුතේ සංයෝග දෙකක් එකට එකතු වෙලා. දැන් බලන්න නිදසුන්ට ගියොත් එහෙම ෆෙරස් සල්ෆේට් දන සෝඩියම් ඔක්සයිඩ්. අන්න බලන්න සංයෝග දෙකක්. එතන කොහොමද හැදෙන්නේ? ෆෙරස් හයිඩ්‍රොක්සයිඩ් දන සෝඩියම් සල්ෆේට්. ද්විත්ව විස්ථාපනය දෙන්නෙක්ව විස්ථාපනය කරලා එතනට අලුත් කට්ටිය එනවා. මොකක්ද පුතේ සක්‍රියතා ශ්‍රේණිය කියලා කියන්නේ? මේකත් නිකන් ආවර්ත අවගුව වගේ තමයි. ඔයා මේක කටපාඩමේ තියාගන්න ඕන. අපි කියමු මේ ලෝහ ටිකට එන්න කියලා. මේ ලෝහ ටික ආවට පස්සේ අපි කියමු මේගොල්ලන්ට පෙළ ගැසෙන්න කියලා සක්‍රියතාවයේ වැඩි එකේ ඉඳලා සක්‍රියතාව අඩු එක දක්වා. ඒ කියන්නේ ප්‍රතික්‍රියාශීලීත්වයේ වැඩි එකේ ඉඳලා ප්‍රතික්‍රියාශීලීත්වය අඩු එක දක්වා. එහෙම පෙළ ගැස්සුවාම අපිට එන පේලිය එහෙම නැත්නම් ශ්‍රේණිය අපි හඳුන්වනවා සක්‍රියතා ශ්‍රේණිය කියලා. ඉතින් බලන්න සක්‍රියතා ශ්‍රේණියේ ඉහළින්ම ඉන්නවා පොටෑසියම්, සෝඩියම්, ලිතියම් වගේ කට්ටිය. ඒ වගේම මැදට වෙලා ඉන්නවා සින්ක්, යකඩ, ටින් වගේ කට්ටිය. ඒ වගේම සක්‍රියතා ශ්‍රේණියේ පහළම, ඒ කියන්නේ ප්‍රතික්‍රියාශීලීත්වයේ බොහොම අඩු කට්ටිය තමයි පහළම ඉන්නේ. ඒ තමයි සිල්වර්, ප්ලැටිනම්, ගෝල්ඩ් වගේ කට්ටිය. එහෙනම් පුතේ ඔයාට මේ ටික පාඩම් කරගන්න මම වචන සෙට් එකක් දාලා තිනවා. මේ වචන සෙට් එකට අනුව මේ සක්‍රියතා ශ්‍රේණිය ඔයා පාඩම් කරගන්න ඕන. පුතේ මේ සක්‍රියතා ශ්‍රේණියේ එක්කෙනෙක් ඉන්නව මැදට වෙලා බලන්න මේ හයිඩ්‍රජන් මම එයාව රතු පාටින් දක්වලා තිනවා. දැන් ඔයාට හිතෙන්න පුළුවන් හයිඩ්‍රජන් සර් ලෝහයක් නෙවෙයිනේ කියලා. ඔව් හයිඩ්‍රජන් කියන්නේ ලෝහයක් නෙවෙයි තමයි. අපි මෙහිදී සක්‍රියතා ශ්‍රේණියට හයිඩ්‍රජන් යොදාගන්නේ සංසන්දනය සඳහා කියන එක ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට ඔයා දන්න ඕනේ යකඩ නිෂ්පාදනය සඳහා අපි භාවිතා කරන පෝරණුව වෙන්නේ එහෙම නැත්නම් යකඩ නිෂ්පාදනය කරන්නේ ධාරා උෂ්මකයේ තුල. යකඩ නිෂ්පාදනය සඳහා මොනවාද පුතේ අවශ්‍ය වෙන්නේ? අපිට අවශ්‍ය වෙනවා යකඩ අඩංගු 5 වර්ගයක්. ඒ කියන්නේ හීමටයිට් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කෝක්. මොනවාද කෝක් කියන්නේ? කොකා කෝලාද? නෑ. කෝක් කියලා කියන්නේ පුතේ ගල් අඟුරු විශේෂයක්. වැඩි තාපයක් ලබා දෙන ගල් අඟුරු විශේෂයක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කැල්සියම් කාබනේට් කියන සංයෝගය. ඉතින් මෙන්න මේ තුන් දෙනා යොදාගෙන තමයි අපි යකඩ නිෂ්පාදනය කරන්නේ. යකඩ නිෂ්පාදනයේදී පුතේ සිදුවෙන ප්‍රතික්‍රියා වර්ග කීපයක්. යකඩ නිෂ්පාදනයේදී රසායනික ප්‍රතික්‍රියා කීපයක් සිද්ධ වෙනවා. ඒ ප්‍රතික්‍රියා මොනවාද කියලා ඔයා දැනගන්න ඕන. දැන් මේ තමයි ඒ තියෙන ප්‍රතික්‍රියා. ඉතින් මේ ප්‍රතික්‍රියා වලින් තුන්වෙනි ප්‍රතික්‍රියාව මේ හීමටයිට් Fe2O3 දන කාබන් මොනොක්සයිඩ් එකතු වෙලා හැදෙනවා යකඩ. අන්න තුන්වෙනි ප්‍රතික්‍රියාවේදී තමයි යකඩ නිෂ්පාදනය වෙන්නේ කියන එක ඔයා මතකයේ තියාගන්න ඕන. ඉතින් මේ සමීකරණ හතරම ඔයා විශේෂයෙන් මතක තියාගන්න විභාගයට. ඊළඟට O level වලට ඔයා ප්‍රධාන වායු වර්ග තුනක් ගැන ඉගෙන ගන්න ඕන. ඒ තමයි ඔක්සිජන්, හයිඩ්‍රජන් සහ කාබන් ඩයොක්සයිඩ් කියන වායු. අපි ඉස්සෙල්ලා බලමු ඔක්සිජන් වායුව කොහොමද නිෂ්පාදනය කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් විද්‍යාගාරයේ ඔක්සිජන් වායුව නිෂ්පාදනය කරගන්නේ පොටෑසියම් පර්මැංගනේට් රත් කිරීම තුලින්. හොඳට ඔයා මේක මතක තියාගන්න. පොටෑසියම් නයිට්‍රේට්, පොටෑසියම් පර්මැංගනේට් මේ ඕන එකක් අපිට රත් කරන්න පුළුවන්. හැබැයි ප්‍රධාන වශයෙන් අපි යොදාගන්නේ පොටෑසියම් පර්මැංගනේට් රත් කිරීම. එතකොට මෙන්න මේ ඇටෝමේ තියෙන කොටස් ගැනත් ඔයා විශේෂ අවධානයක් යොමු කරන්න. මොකද මේවා නම් කරන්න එනවා සමහර වෙලාවට විශේෂයෙන් විසර්ජන නලය, ඒ වගේම ද්‍රෝණිකාව, වායු සංග්‍රහණ මංචකය, ඒ වගේම වායු සරාව, මෙන්න මේ වගේ කොටස් ඔයා මතක තියාගන්න ඕන විභාගෙට නම් කරන්න. ඊළඟට අපි බලමු හයිඩ්‍රජන් වායුව නිෂ්පාදනය කරගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් අම්ලයකට ලෝහයක් දැම්මම එතනින් හයිඩ්‍රජන් වායුව පිට වෙනවා. විද්‍යාගාරයේ අපිට මේක පහසුවෙන් කරගන්න පුළුවන්. හයිඩ්‍රොක්ලෝරික් අම්ලයට සින්ක් කැබලි කීපයක් දැමුව විට අපිට හම්බ වෙනවා හයිඩ්‍රජන් වායුව. හැබැයි මතක තියාගන්න මේ සින්ක් කැබලි මතට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය දාන්නේ පුතේ තිසල් පුනීලයක් හරහා. මෙන්න මේ කාරණෙත් ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට අපි බලමු කාබන් ඩයොක්සයිඩ් වායුව නිෂ්පාදනය කරගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් කාබනේටයකට අම්ලයක් යෙදුවට පස්සේ එතනින් පිට වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් වායුව. මෙහිදී අපි යොදාගන්නේ කැල්සියම් කාබනේට් කියන කාබනේටය. ඊළඟට මේ වායුන් තුන හඳුනාගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. පුතේ හයිඩ්‍රජන් වායුව හඳුනාගන්නේ දැල්වෙන පුළුන් කීරක් වායු සරාවේ කට අසලට ලං කළ විට පොප් හඬක් නංවමින් දැවෙනවා නම් අපි කියනවා ඒ හයිඩ්‍රජන් වායුව කියලා. මේ හඬ මතක තියාගන්න ඔයා සූස්වත් ඩෝම්වත් නෙවෙයි. මොකක්ද හඬ? පොප් කියන හඬ.
හයිඩ්‍රජන් වායුව තියෙනවා නම් මේ පොප් හඬ එනවා. කාබන් ඩයොක්සයිඩ් වායුව හඳුනගන්නේ අපි අවර්ණ හුණු දියර මගින්. අවර්ණ හුණු දියර තුලින් වායුව යවූ විට කිරිපැහැ ගැන්වෙනවා නම් අපිට කියන්න පුළුවන් ඒ කාබන් ඩයොක්සයිඩ් කියලා. ඊළඟට ඔක්සිජන් වායුව අපි හඳුනගන්නේ දැල්වෙන පුළුන් කීරක් වායු සරාවේ කටාසලට ලං කරාම දීප්තිමත්ව මේ පුළුන් කීර දැල්වෙනවා නම් අපිට කියන්න පුළුවන් ඒ තමයි ඔක්සිජන් කියලා. ඊළඟට අපි කතා කරමු මේ වායුන්ගේ ගුණයන් සම්බන්ධව. සාමාන්‍යයෙන් හයිඩ්‍රජන් වායුව වාතයට වඩා බරින් අඩුයි. ඒ කියන්නේ ඒක සැහැල්ලු වායුවක්. හැබැයි කාබන් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් කියලා කියන්නේ සාමාන්‍ය වාතයට වඩා බරින් වැඩි වායුන් දෙකක්. මේ තුන් දෙනාම ඒ කියන්නේ හයිඩ්‍රජන් කාබන් ඩයොක්සයිඩ් ඔක්සිජන් කියන තුන් දෙනාම ජලයේ අල්ප වශයෙන් දිය වෙනවා. ඊළඟට හයිඩ්‍රජන් අපි ගත්තොත් එහෙම තෙත ලිට්මස් වල වර්ණ වෙනසක් සිද්ධ කරන්නේ නැහැ. ඒ කියන්නේ යා ආම්ලිකත් නැහැ, බාෂ්මිකත් නැහැ. කාබන් ඩයොක්සයිඩ් ගත්තොත් එහෙම තෙත ලිට්මස් ඒ කියන්නේ නිල් පාට ලිට්මස් රෝස පැහැයට හරවනවා. ඒකේ අදහස කාබන් ඩයොක්සයිඩ් වායුව ආම්ලික වායුවක් වෙනවා. ඊළඟට ඔයා දැනගන්න ඕන කාරණයක් තමයි මෙන්න මේ හයිඩ්‍රජන් වායුව කියලා කියන්නේ දාහය වායුවක්. ඒකේ අදහස මෙයාව පුච්චන්න පුළුවන්. දැන් ඔයා හිතන්නකෝ හයිඩ්‍රජන් වායුව අපි යොදා ගන්නවා රොකට් ඉන්ධනයක් විදිහට. එහෙනම් අන්න 10 වායුවක් වෙනවා හයිඩ්‍රජන්. කාබන් ඩයොක්සයිඩ් කියලා කියන්නේ දහන අපෝෂක වායුවක්. ඔක්සිජන් කියලා කියන්නේ දහන පෝෂක වායුවක්. එහෙනම් මෙන්න මේ කරුණු තුනත් ඔයා මතකයේ තියාගන්න වෙනවා. ඊළඟට අපි කතා කරමු මේ වායුන්ගේ ප්‍රයෝජන සම්බන්ධව. හයිඩ්‍රජන් වායුව අපි යොදා ගන්නවා පුතේ රොකට් ඉන්ධනයක් විදියට. ඒ වගේම ශාක තෙල් වලින් මාගරින් නිෂ්පාදනය සඳහා අපි හයිඩ්‍රජන් වායුව යොදා ගන්නවා. ඊට අමතරව ඇමෝනියා වායුව නිෂ්පාදනයටත් අපි හයිඩ්‍රජන් වායුව ප්‍රයෝජනයට ගන්නවා. ඒ වගේම කාබනික සංයෝග ඔක්සිහරණය කිරීම සඳහාත් අපි හයිඩ්‍රජන් වායුව තමයි යොදාගන්නේ. ඊළඟට බලමු කාබන් ඩයොක්සයිඩ් වායුව අපි මොනකටද ප්‍රයෝජනයට ගන්න කියලා. ඉතින් කාබන් ඩයොක්සයිඩ් ප්‍රධාන වශයෙන් ප්‍රයෝජනයට ගන්න පුතේ අපි ගිනි නිවීම සඳහා. ඊළඟට මේ සෝඩා වතුර. සෝඩා වතුර කියලා කියන්නේ පුතේ මේ කාබොනික් අම්ලයට. මේ සෝඩා වතුර එහෙම නැත්නම් කාබනීකృత සිසිල් බීම නිෂ්පාදනයටත් අපි කාබන් ඩයොක්සයිඩ් යොදා ගන්නවා. නේ? ඊළඟට වියලි අයිස් නිෂ්පාදනය සඳහා සීතකාරකයක් විදියට වියලි අයිස් නිෂ්පාදනය සඳහා අපි කාබන් ඩයොක්සයිඩ් යොදා ගන්නවා. ඒ වගේම ඔයාලට මතක ඇති යකඩ නිස්සාරණයේදී අපි කාබන් ඩයොක්සයිඩ් යොදා ගන්නවා. ඊළඟට අපි බලමු ඔක්සිජන් වායුවේ ප්‍රයෝජන. දැන් ඔක්සිජන් වායුව අපිට ප්‍රධාන වශයෙන් ශ්වසන ක්‍රියාවලිය සඳහා අවශ්‍ය වෙනවා. ඒ වගේම දහනය මල බැඳීම සඳහා ඔක්සිජන් අවශ්‍ය වෙනවා. ඊළඟට මේ පෑස්සුම් කටයුතු කරනකොට පුතේ ඔක්සි ඇසිටිලීන් දැල්ල නිපදවීම සඳහා ඔක්සිජන් වායුව වැදගත් වෙනවා. ඊළඟට සල්ෆියුරික් අම්ලය, නයිට්‍රික් අම්ලය වගේ අම්ල නිෂ්පාදනයේදී ඔක්සිජන් වැදගත් වෙනවා. ඊළඟ ඒකකයක් රසායන විද්‍යා ඒකකයක් ඒ තමයි ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය. ඉතින් සමහර ප්‍රතික්‍රියා සෙමින් සිද්ධ වෙනවා, සමහර ප්‍රතික්‍රියා වේගයෙන් සිද්ධ වෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය මනින්න. එහෙනම් ඒකක කාලයකදී සිදුවන විපර්යාස ප්‍රමාණයට තමයි අපි ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය කියලා කියන්නේ. ඔයා මතක තියාගන්න ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය කෙරෙහි බලපාන සාධක කීපයක් තියෙනවා. එකක් තමයි ප්‍රතික්‍රියකවල පුෂ්ඨ වර්ගඵලය. ඒ කියන්නේ ගැටන පුෂ්ඨයේ වර්ගඵලය. නේ? ඒතකොට ගැටන පුෂ්ඨයේ වර්ගඵලය වැඩි වෙන්න ප්‍රතික්‍රියාශීලීත්වයත් වැඩි වෙනවා. ඊළඟට ප්‍රතික්‍රියාව සිදුවන උෂ්ණත්වය. උෂ්ණත්වය වැඩි වෙන්න ප්‍රතික්‍රියාශීලීත්වයත් වැඩි වෙනවා. ඊළඟට ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය. නේ? මේ සාන්ද්‍රණය වැඩි වෙන්න ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි වෙනවා. හැබැයි පුතේ මේ වායුමය ප්‍රතික්‍රියක දෙකක් එකට එකතු වෙලා සිද්ධ වෙනවා නම් යම් කිසි ප්‍රතික්‍රියාවක් එහිදී බලපාන්නේ සාන්ද්‍රණය නෙවෙයි, එහිදී බලපාන්නේ පීඩනය. මම ඔයාලට උදාහරණයක් කියන්නම්කෝ. දැන් පුතේ ඇමෝනියා නිෂ්පාදනයේදී නයිට්‍රජන් වායුවයි හයිඩ්‍රජන් වායුවයි එකතු කරනවා. ඉතින් මේ ප්‍රතික්‍රියාවේ ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි කරන්න පුළුවන් අපිට වැඩි පීඩනයක් යෙදීමෙන්. ඊළඟ එක තමයි උත්ප්‍රේරක පැවතීම. ඊළඟට අපි කතා කරමු උත්ප්‍රේරකයක් කියන්නේ මොකක්ද කියලා. උත්ප්‍රේරකයක් කියන්නේ පුතේ රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි කරන ප්‍රතික්‍රියාව සඳහා වැය නොවන සංඝටකයක්. දැන් මේක හරියට ඔයා තේරුම් ගන්න ඕන. උත්ප්‍රේරකයක් කියන්නේ හරියට නිකන් මල් සරා වගේ. දැන් මල් සරා මොකද්ද කරන්නේ? අර ආදරෙන් ඉන්න දෙන්නෙක්ව එකට එකතු කරනවානේ.
ඊට පස්සේ මල්සරා එතනට වෙලා ඉන්නේ එයා එතනින් අයින් වෙලා යනවා. අන්න ඒ වගේ තමයි උත්පේරකයක්. උත්පේරකයක් පුතේ රසායනික ප්‍රතික්‍රියාවට භාජනය වෙන්නේ නැහැ. ප්‍රතික්‍රියාවට සම්බන්ධ වෙන්නේ නැහැ. එයා කරන එකම වැඩේ තමයි ප්‍රතික්‍රියාශීලීත්වය එහෙම නැත්නම් ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි කරන එක. දැන් බලන්න මේ ප්‍රස්ථාරයේ දිහා මේ ප්‍රස්ථාරයේ නිල් පාටින් අපිට පෙන්වන්නේ උත්පේරක යොදාගෙන නෑ ප්‍රතික්‍රියාව සඳහා. ඒ ප්‍රතික්‍රියාවටම උත්පේරක යොදාගත් එක තමයි අපිට පෙන්වන්නේ රතු පාටින්. එහෙනම් බලා ගන්න පුතේ අඩු ශක්තියකින් අපිට පුළුවන් ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි කරන්න මොනා යොදාගෙනද? උත්පේරක යොදාගෙන. ඊළඟට මේ එන්සයිම ගැනත් අපිට පොඩ්ඩක් කතා කරන්න වෙනවා. මොකද එන්සයිම කියන්නේ පුතේ ජෛව රසායනික උත්පේරක. මේ අපේ ඇඟේ ඇතුලේ තියෙන උත්පේරකයක් තමයි එන්සයිම කියලා කියන්නේ. එන්සයිමයක් කියලා කියන්නේ ප්‍රෝටීනයක්. ඒ කියන්නේ කාබනික සංයෝගයක්. එන්සයිම සියල්ල ප්‍රෝටීන් කියන එකත් එන්සයිම ජෛව රසායනික උත්පේරක කියන එකත් ඔයා එහෙනම් මතකයේ තියාගන්න ඕන. ඊළඟට උත්පේරක භාවිතා වන කර්මාන්ත පිළිබඳව ඔයා දැනගන්න ඕන. එක අවුරුද්දක මං හිතන්නේ ඇහුවා මෙන්න මේ උත්පේරකවල භාවිත සම්බන්ධව. ඒ නිසා O level වලට මේ ටික ඔයා මතක තියාගන්න ඕන. හොඳයි. ඊළඟට ඇමෝනියා නිපදවීමේ හේබර් ක්‍රමයේදී මේ ඇමෝනියා නිෂ්පාදනය කරන එක් ක්‍රමයක් තමයි හේබර් ක්‍රමය. මෙන්න මේ ක්‍රමයේදී යොදා ගන්න උත්පේරකයේ පුතේ සවිවර යකඩ. ඊළඟට සල්ෆියුරික් අම්ලය නිෂ්පාදනය කරවුවොත් ස්පර්ශ ක්‍රමයට අපි යොදාගන්නේ වැනේඩියම් පෙන්ටොක්සයිඩ් කියන උත්පේරකය. ඒ වගේම නයිට්‍රික් අම්ලය නිෂ්පාදනයේදී අපි යොදා ගන්නවා ප්ලැටිනම්. ඊළඟට මාගරින් නිෂ්පාදනයේදී අපි යොදා ගන්නවා නිකල් කියන ලෝහය. දැන් මාගරින් කනකොට ඔයාට මේ යකඩ කෑලි වගේ නිකන් ලෝහ කෑලි හැපෙන්නේ නැහනේ. එහෙම හැපෙන්නේ නැහැ තමයි. මොකද මේ නිකල් යොදාගන්නේ පුතේ උත්පේරකයක් විදිහට. රසායනික ප්‍රතික්‍රියාවට සහභාගී වෙන්නේ නැහැ. ශීඝ්‍රතාවය විතරයි මෙයා වැඩි කරන්නේ. ඊළඟ පාඩම භෞතික විද්‍යා ඒකකයක් කාර්ය, ශක්තිය හා ජවය. හරි. මොකද්ද පුතේ කාර්ය කියලා කියන්නේ? දැන් අපි එදිනදා ජීවිතය කරන වැඩ විද්‍යාවේදී කාර්යයන් විදිහට සලකන්නේ නැහැ. දැන් උදාහරණයක් ගන්නකො මෙහෙම. දැන් ඔයා ඔය ළඟ තියෙන බිත්තියත් අල්ලු කරන්න යනවා. නේ? ඔන්න ඔයා දැන් බලය යොදනවා. හැබැයි බිත්තිය හෙල්ලෙන්නේවත් නැහැනේ පුතේ. බිත්තියේ කිසිදු චලනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඔයා කොච්චර දාඩිය දාගෙන බිත්තිය තල්ලු කරත් අපි ඒක කාර්යයක් විදිහට සලකන්නේ නැහැ. කාර්යයක් වෙන්න නම් පුතේ බලයක් යෙදෙන්න ඕන. ඒ වගේම බලයක් යොදලා අපි බලය යොදන වස්තුවේ පිහිටුම වෙනස් වෙන්න ඕන. ඔන්න ඔයා ඔය තල්ලු කරනකොට බිත්තිය පෙල්ලුනොත් අන්න පිහිටුම වෙනස් කරගත්තා. එතකොට කාර්යයක් සිද්ධ වුණා කියලා අපි කියනවා. එහෙනම් ඔයා විශේෂයෙන් මතක තියාගන්න කාර්යයක් සිද්ධ වීම සඳහා බලයක් යෙදෙන්න ඕන. ඒ වගේම වස්තුවේ පිහිටීම වෙනස් වෙන්න ඕන. හරි. එහෙනම් කාර්ය සඳහා සමීකරණය අපි යොදාගමු. මොකද්ද මේක? බලය වැඩි කරන්න බලයේ දිශාවට සිද්ධ වෙන විස්ථාපනය. ඒ කියන්නේ අර වස්තුව ගමන් කරපු දුරෙන් වැඩි කරන්න බලය. පුතේ කාර්ය මනින්නේ ජූල් වලින්. ඊළඟට අපි කතා කරමු ශක්තිය සම්බන්ධව. ශක්තිය කියන්නේ හරි ලේසි. කාර්ය කිරීමේ හැකියාව තමයි අපි ශක්තිය කියලා කියන්නේ. ඉතින් ශක්තිය මනින්නේ ජූල් වලින්. ඔයාලට මතක තියාගන්න හරි ලේසි. කාර්ය හා ශක්තිය කියන රාශීන් දෙකම මනින්නේ ජූල් වලින්. ඊළඟට එක ශක්තිය ආකාරයක් තමයි යාන්ත්‍රික ශක්තිය. යාන්ත්‍රික ශක්තියේ පුතේ ආකාර දෙකක් තියෙනවා. ඒ තමයි චාලක ශක්තිය සහ විභව ශක්තිය. මෙන්න මේ චාලක ශක්තිය සහ විභව ශක්තිය කියන දෙන්නට අදාළ සමීකරණ දෙකක් තියෙනවා. මේ දෙකෙන් එකක් විභාගෙට අනිවාර්යෙන් අහනවා. ඒ නිසා ඔයා මේ දෙක කටපාඩමේ තියාගන්න ඕන. බලමු අපි චාලක ශක්තියට අදාළ සමීකරණය මොකක්ද කියලා. ඒ තමයි EK සමානයි 2 MV වර්ගය. මොකද්ද පුතේ EK කියන්නේ කැතයි කියන එකද? නෑ නෑ. කයිනටික් එනර්ජි කියන එක. එහෙම නැත්නම් චාලක ශක්තිය කියන එක. එහෙනම් චාලක ශක්තිය සමාන වෙනවා 2 MV වර්ගයට. මෙතන M කියන්නේ ස්කන්ධය, V කියන්නේ ප්‍රවේගය. එහෙනම් ස්කන්ධයේ ප්‍රවේගයේ වර්ගයෙන් වැඩි කරලා 2 බෙදුවොත් නේ අපිට හම්බ වෙනවා චාලක ශක්තිය. ඊළඟට අපි කතා කරමු විභව ශක්තිය. ඊට අදාළ සමීකරණය තමයි EP සමානයි mgh. මෙතන EP කියන්නේ potential energy කියන එක. එහෙම නැත්නම් විභව ශක්තිය කියන එක. එහෙනම් ස්කන්ධය, ගුරුත්වාකර්ෂණය, උස කියන තුන් දෙනා තමයි විභව ශක්තියට බලපාන්නේ. ඊළඟට විභව ශක්තිය ආකාර දෙකක් තියෙනවා. ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය, අනිත් එක තමයි ප්‍රත්‍යස්ත විභව ශක්තිය.
ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය කියලා කියන්නේ පුතේ වස්තුවක පිහිටුම මත ඒ වස්තුවට හම්බ වෙන විභව ශක්තියට. ප්‍රත්‍යස්ත විභව ශක්තිය කියලා කියන්නේ වස්තුවක හැඩය වෙනස් කිරීමෙන් ඒ තුල ගබඩා වෙන ශක්තියට. දැන් උදාහරණයක් විදිහට ඇදි දුන්නක්, එහෙම නැත්නම් ඇදි කැට බෝලයක් වගේ දෙයක් අපිට මේකට උදාහරණ විදිහට ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි තවත් වැදගත් කාරණයකට යනවා. පුතේ මේ වස්තුවක් ගුරුත්වයක් යටතේ ඉහළට ගමන් කරනකොට චාලක ශක්තිය අඩු වෙනවා, විභව ශක්තිය ඒ තුලට ගබඩා වෙනවා. දැන් ඔය කොහොම කිව්වට තේරෙන්නේ නැහැ. දැන් බලන්න මේ ළමයි දිහා. දැන් මේගොල්ලන් පහළ ඉඳලා උඩට යනකොට වෙන වැඩේ තමයි මේගොල්ලන්ගේ චාලක ශක්තිය අඩු වෙලා ඒගොල්ලන් තුල විභව ශක්තියක් ගබඩා වෙනවා. ඊළඟට මේගොල්ලන් ඉහළ ඉඳලා පහළට එනකොට, ඒ කියන්නේ ගුරුත්වයේ දෙසට එනකොට, දැන් මේ මුහුදට වැටෙනකොට මොකද්ද වෙන වැඩේ? අර විභව ශක්තිය පරිවර්තනය වෙනවා චාලක ශක්තිය බවට. එහෙනම් ඔයා මේ කතන්දරේ හොඳට තේරුම් ගන්න ඕන. ඉහළදී තියෙන්නේ විභව ශක්තිය, පහළට එනකොට ඒක චාලක ශක්තිය බවට පත් වෙනවා. අපි හිතමු පොළොව මට්ටමටම ආවම, එහෙම නැත්නම් මෙයා මේ මුහුදට වැටුණාට පස්සේ විභව ශක්තිය බිඳුවක් වෙනවා පුතේ, ශූන්‍යයක් වෙනවා. එහෙනම් පොළොව මට්ටමේදී විභව ශක්තිය ශූන්‍යයි කියන එකත් ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට අපි කතා කරනවා ක්ෂමතාවයේ සම්බන්ධව. මේ ක්ෂමතාවයටම තමයි අපි ජවය කියලා කියන්නේ. දැන් ඔයා වැඩ කරන විදිහයි, ඔයාගේ යාළුවා වැඩ කරන විදිහයි, ඒ කියන්නේ ඔය දෙන්න වැඩ කරන වේග වෙනස්නේ පුතේ. මෙන්න මේක තමයි ක්ෂමතාවය කියලා කියන්නේ. දැන් එහෙනම් මොකද්ද ක්ෂමතාවය කියලා කියන්නේ? කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. නේ? කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය අපි හඳුන්වනවා ක්ෂමතාවයේ වශයෙන්. ඊට අදාළ සමීකරණය තමයි කරන ලද කාර්ය බෙදනවා අපි කාලයෙන්. එතකොට අපිට හම්බ වෙන්නේ ක්ෂමතාවයේ හේවත් ජවය. පුතේ මේ ජවය මැනීමේ ඒකකය තමයි වොට්. වෝල්ට් නෙවෙයි. මතක තියාගන්න වෝල්ට් කියලා කියන්නේ විභවාන්තරය මනින ඒකකය. මෙතන වොට්. ජේම්ස් වොට් නේ හුමාල එන්ජින් එක හොයාගත්ත පුද්ගලයාට ගෞරවයක් විදිහට තමයි මෙතන වොට් කියන ඒකකය යොදාගන්නේ. අපිට ක්ෂමතාවයේ මෙහෙම හොයන්නත් පුළුවන්. බලය වැඩි කරාම ප්‍රවේගයෙන් අපිට හම්බ වෙන්නේ ක්ෂමතාවය. ඒකත් ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට තවත් වැදගත් භෞතික ඒකකයක් ඒ තමයි ධාරා විද්‍යුතය. පුතේ විද්‍යුතයේ ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ස්ථිති විද්‍යුතය, අනිත් එක තමයි ධාරා විද්‍යුතය. ස්ථිති විද්‍යුතය අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ නැහැ. මොකද මේ විද්‍යුතේ తాවකාලික වන නිසා. ඒ නිසා අපි පාවිච්චි කරන්නේ ධාරා විද්‍යුතය එදින්දා කටයුතු සඳහා. හොඳයි. මොකක්ද ස්ථිති විද්‍යුතය කියලා කියන්නේ? සමහර පරිවාරක ද්‍රව්‍ය පුතේ පිරිමැදීම තුලින් ඒ තුල ආරෝපණ හට ගන්නවන්න පුළුවන්. නේ? විද්‍යුත් පරිවාරක පිරිමැදීමෙන් එම ද්‍රව්‍ය ආරෝපණය වෙනවා. මේ විදිහට පිරිමැදීමෙන් හටගන්නා ආරෝපණ වලට අපි කියන්නේ ස්ථිති විද්‍යුත් ආරෝපණ කියලා. එහිදී හටගන්නා විද්‍යුතය ස්ථිති විද්‍යුතය කියලා අපි හඳුන්වනවා. ඊළඟට අපි කතා කරමු පුතේ මේ විද්‍යුත් ධාරාවක් කියන්නේ මොකක්ද කියන එක. මේක ගොඩාක් දරුවෝ පටල ගන්නවා. ඔයා හොඳට මතක තියාගන්න විද්‍යුත් ධාරාවක් කියලා කියන්නේ නිදහසේ ගලා යන ඉලෙක්ට්‍රෝන ධාරාවකට. නේ? යම්කිසි සන්නායකයක් තුලින් නේ විදුලිය ගමන් කරන සන්නායකයක් තුලින් අපි බොහෝ විට ලෝහ කියමුකෝ. ලෝහයක් තුලින් නිදහසේ ගලා යන ඉලෙක්ට්‍රෝන ධාරාවකට තමයි අපි කියන්නේ විද්‍යුත් ධාරාවක් කියලා. ඉතින් යම්කිසි වස්තුවකින් විදුලිය ගමන් කරන්න නම්, ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න නම් ඒ වස්තුව සතු වෙන්න ඕන පුතේ නිදහස් ඉලෙක්ට්‍රෝන. එහෙම නැත්නම් මුක්ත ඉලෙක්ට්‍රෝන. මේක විශේෂයෙන් මතක තියාගන්න. නිදහස් ඉලෙක්ට්‍රෝන හොඳට තියෙනවා ලෝහවල. ඒ නිසා අපි ලෝහ සන්නායක වශයෙන් හඳුන්වනවා. ඊළඟට ඔයා දැනගන්න ඕන කාරණයක් තමයි මේ සම්මත ධාරාවේ දිශාව සහ ඉලෙක්ට්‍රෝන ධාරාවේ දිශාව මොකක්ද කියන එක. හොඳට මතක තියාගන්න. සම්මත ධාරාවේ දිශාව වෙන්නේ ධනාග්‍රයේ සිට ඍණාග්‍රය දක්වා. දැන් උදාහරණයක් විදිහට මේ රූප සටහන ඔයාලට පෙන්වනවා. මේ රතු පාටින් පෙන්වන්නේ සම්මත ධාරාව. ඒ කියන්නේ ධනාග්‍රයේ සිට ඍණාග්‍රය දක්වා. ඊළඟට ඉලෙක්ට්‍රෝන ධාරාව ගලන්නේ සෑම විටම ඍණාග්‍රයේ සිට ධනාග්‍රය දක්වා. ඒක මේ කොළ පාටින් දක්වලා තියෙනවා. මෙන්න බලන්න ඍණාග්‍රයේ සිට ධනාග්‍රය දක්වා. ඊළඟට විද්‍යුත් ධාරාව මැනීමේ ඒකකය වෙන්නේ ඇම්පියර්. ඇම්පියර් කියන ඒකකයෙන් තමයි විද්‍යුත් ධාරාව මනින්නේ. විද්‍යුත් ධාරාව මැනීමේ උපකරණය පුතේ ඇමීටරය.
හොඳට මතක තියාගන්න ඇමීටරේ තමයි විද්‍යුත් ධාරාව මනින උපකරණය වෙන්නේ. ඇමීටරයක් පරිපථයකට සම්බන්ධ කරන විදිහත් ඔයා දැනගන්න ඕන. ඇමීටරයක් පරිපථයකට සම්බන්ධ කරන්න ඔයාලට මේ රූප සටහනොත් පේනවා ශ්‍රේණිගතව. ශ්‍රේණිගතව කියන්නේ නිකන් ඔයා හිතන්නකෝ එක්කිනා පිටිපස්සේ එක්කිනා ඉන්නවා වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. එහෙනම් ඇමීටරයක් පරිපථයකට සම්බන්ධ කරන්නේ ශ්‍රේණිගතව කියන එක ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟ මොකද්ද මේ විභවාන්තරය කියලා කියන්නේ? මේ විද්‍යුත් ප්‍රභවයක අග්‍ර අතර තියෙන වෙනස අපි හඳුන්වනවා විභවාන්තරය වශයෙන්. විභවාන්තරයේ මනින්නේ පුතේ වෝල්ට් වලින්. දැන් මම ඉස්සෙල්ලත් කිව්වනේ ක්ෂමතාවය වෝට්. එහෙනම් විභවාන්තරය තමයි වෝල්ට් කියලා අපි හඳුන්වන්නේ. වෝල්ට් වලින් මනින්නේ. හොඳයි. විභවාන්තරය මැනීමේ උපකරණය වෝල්ට් මීටරය. වෝල්ට් මීටරෙන් තමයි විභවාන්තරය මනින්නේ. වෝල්ට් මීටරයක් පරිපථයකට සම්බන්ධ කරන්නේ සමාන්තරගතව. ඊළඟට මේ විද්‍යුත් ප්‍රභවයක ධාරාවක් ගලාගෙන යන්නේ නැති වෙලාවට මේ විද්‍යුත් ප්‍රභවයේ අග්‍ර අතර තියෙන විභවාන්තරය අපි හඳුන්වනවා විද්‍යුත් ගාමක බලය කියලා. මේ සමහර කට්ටිය කියනවා විද්‍යුත් ගාමක බල ප්‍රභව කියලා. ඒතකොට විද්‍යුත් ගාමක බල ප්‍රභවයක් කියලා කියන්නේ මොකද්ද? විද්‍යුත් ප්‍රභවයකටම තමයි. ඒ කියන්නේ විදුලිය ගමන් නොකරන වෙලාවට ඒ විද්‍යුත් ප්‍රභවයේ තියෙන වෝල්ටීයතාවයට අපි කියනවා විද්‍යුත් ගාමක බලය කියලා. ඊළඟට අපි කතා කරමු ඕම් නියමය සම්බන්ධව. දැන් මොකද්ද ඕම් නියමය කියන්නේ? දැන් ඕම් නියමය ඉදිරිපත් කරන්නේ මෙන්න මේ පුද්ගලයා. මෙයා තමයි ජෝර්ජ් සයිමන් ඕම්. ඉතින් එයාට ගෞරවයක් විදිහට මේ නියමය ඕම් නියමය වශයෙන් හඳුන්වා දෙනවා. දැන් ඕම් නියමයේදී වෙන්නේ මෙන්න මේ වැඩේ. මේ බලන්න පුතේ. උෂ්ණත්වයේ නියතව පවතින විට සන්නායකයක් ඔස්සේ ගලන ධාරාව එහි දෙකලවර විභවාන්තරයට සමානුපාතික වෙනවා. නේ? දැන් උෂ්ණත්වය නියත වෙන්න ඕන ඕම් නියමයේ තහවුරු වෙන්න නම්. එතකොට අපි සරලව ගත්තොත් එහෙම ඒ කියන්නේ V වැඩි කරනකොට Iත් වැඩි වෙනවා. එහෙම නැත්නම් I අඩු වෙනකොට V අඩු වෙනවා. දැන් මෙන්න මේ වගේ අනුලෝම සම්බන්ධතාවයක් තියෙන්නේ. අනුලෝමයි කියලා කියන්නේ එකක් වැඩි වෙනකොට එකක් වැඩි වෙනවා කියන එක. එකක් අඩු වෙනකොට අනිත් එක අඩු වෙනවා. අන්න ඒ වගේ සම්බන්ධතාවයක්. එහෙනම් ඕම් නියමය හොඳට තේරුම් ගන්න පුතේ. දැන් මේක තේරුම් ගන්න කිව්ව. දැන් මේක තේරුම් ගන්න කිව්වට සමහර දරුවෝ මේක හරියට තේරුම් ගන්නේ නැහැ. මොකද ඔයා මේක ඉස්කෝලේදී මේකට අදාළ ප්‍රැක්ටිකල් එක කරවුවේ නැති නිසා. හරියට මේ ප්‍රැක්ටිකල් එක කරන්න එතකොට ඔයාට පුළුවන් මේ ඕම් නියමය ගොඩ දාගන්න. ඉතින් දැන් ගෙදරදී ප්‍රැක්ටිකල් කරන්න බෑනේ. ඒ නිසා අපි තේරුම් ගන්න උත්සාහ කරමු. උෂ්ණත්වය නියත කරලා සන්නායකයකින් විද්‍යුත් ධාරාවක් යවුවට පස්සේ මේ සන්නායකයේ දෙකලවර විභවාන්තරය ධාරාවට සමානුපාතික වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඕම් නියමයෙන් කියන්නේ. ඉතින් මේ හා සම්බන්ධ ප්‍රධානම සමීකරණය තමයි V සමානයි IR කියන සමීකරණය. පුතේ මේක නම් අමතක කරලා විභාගයට යන්න එපා. මොකද මේ සමීකරණය නැතුම් පේපර් එක හැදෙන්නේ නැහැ. එහෙනම් V කියන්නේ වෝල්ටීයතාවය, I කියන්නේ ධාරාව, R කියන්නේ මොකද්ද පුතේ? ප්‍රතිරෝධය. එහෙනම් මේ සමීකරණය යොදාගෙන ඔයා ගණන් කීපයක්ම හදලා යන්න ඕන. නැත්තම් මේක ගොඩ දාගන්න අමාරුයි. පුතේ මේ සන්නායකයක් තුලින් විද්‍යුත් ධාරාවක් ගලාගෙන යනකොට මේ විද්‍යුත් ධාරාවට ඇති වෙනවනේ බාධාවක්. ඒක අපි හඳුන්වන්නේ ප්‍රතිරෝධය. එහෙම නැත්නම් රෙසිස්ටන්ස් කියලා. එතකොට මේ සන්නායකයක ප්‍රතිරෝධය කෙරෙහි බලපාන සාධක තුනක් තියෙනවා. ඒ තමයි සන්නායකයේ හරස්කඩ වර්ගඵලය. මේ සන්නායකයේ හරස්කඩ වර්ගඵලය වැඩි කරන්න විද්‍යුත් ප්‍රතිරෝධය අඩු වෙනවා පුතේ. ඊළඟට සන්නායකයේ දිග වැඩි කරන්න විද්‍යුත් ප්‍රතිරෝධයක් වැඩි වෙනවා. ඊළඟට සන්නායකයේ තනා ඇති ද්‍රව්‍ය. අපි ගමු තඹ සහ ක්‍රෝමියම් කියන ලෝහ දෙක. මෙහිදී විද්‍යුත් ප්‍රතිරෝධය තඹවල අඩුයි. ක්‍රෝමියම් වල වැඩි. එහෙනම් මතක තියාගන්න පුතේ සන්නායකයේ තනා ඇති ද්‍රව්‍යයක් බලපානවා විද්‍යුත් ප්‍රතිරෝධය කෙරෙහි. එහෙම නැත්නම් මේ සන්නායකයේ ප්‍රතිරෝධය කෙරෙහි. මේ සන්නායකයේ තනා ඇති ද්‍රව්‍යයට අපි කියනවා ප්‍රතිරෝධකතාව කියලා. ඒකත් ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට මේ පරිපථ තුලදී විද්‍යුත් ප්‍රතිරෝධය හැසිරවීම සඳහා අපි ප්‍රතිරෝධක නිෂ්පාදනය කරලා තියෙනවා. ප්‍රතිරෝධක ආකාර තුනක් තියෙනවා. ඒ තමයි ස්ථීර ප්‍රතිරෝධක, ඊළඟ එක විචල්්‍ය ප්‍රතිරෝධක, ඊළඟ එක ආලෝක සංවේදී ප්‍රතිරෝධක. මේ ආලෝක සංවේදී ප්‍රතිරෝධක වලට අපි කෙටියෙන් කියන්නේ LDR එක කියලා. කියන්නේ light dependent resistor කියන එක. පටලවා ගන්න එපා පුතේ. LED කියලා කියන්නේ
ඩයෝඩ විශේෂයක් නේ ලයිට් එමිටින් ඩයෝඩ් ඒක ඩයෝඩ මේක ප්‍රතිරෝධක ඒකත් ඔයා මතකේ තියාගන්න ඊළඟට මේ වගේ සංකේත විශේෂයෙන් විභාගයෙන් ප්‍රශ්න කරනවා මෙන්න මේ සංකේත තුන ස්ථිර ප්‍රතිරෝධක සඳහා විචාල ප්‍රතිරෝධක සඳහා ඒ වගේම ආලෝක සංවේදී ප්‍රතිරෝධක සඳහා ඔය විචාල ප්‍රතිරෝධක සඳහා මේ සංකේත දෙකක් පාවිච්චි කරනවා ඔය දෙකෙන් කෝකත් හරි ඊළඟට ආලෝක සංවේදී ප්‍රතිරෝධක සඳහා සංකේත දෙකක් පාවිච්චි කරනවා ඔය දෙකෙන් කොයි එකත් හරි ඊළඟට මේ ප්‍රතිරෝධක වල සමක ප්‍රතිරෝධය ගැන අපි සාකච්ඡා කරන්නයි සූදානම් වෙන්නේ සමක ප්‍රතිරෝධය කියලා කියන්නේ පුතේ ප්‍රතිරෝධක කීපයක් වෙනුවට යොදන්න පුළුවන් තනි ප්‍රතිරෝධකයේ බලයට සමක ප්‍රතිරෝධය කියලා අපි හඳුන්වනවා. ඉතින් මේ ප්‍රතිරෝධක පද්ධතියක් ඒ කියන්නේ ප්‍රතිරෝධක දෙකකට වඩා වැඩි ගණනක් එකිනෙකට සම්බන්ධ කරන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ශ්‍රේණිගත ක්‍රමය අනිත් එක තමයි සමාන්තරගත ක්‍රමය. ශ්‍රේණිගත ක්‍රමයට ප්‍රතිරෝධක කීපයක් සම්බන්ධ කරලා තියෙනවා නම් සමක ප්‍රතිරෝධය හොයන විදිහ තමයි අපි ඔය දක්වලා තියෙන්නේ. සමාන්තරගත ක්‍රමයට ප්‍රතිරෝධක දෙකකට වඩා වැඩි සංඛ්‍යාවක් එකතු කරලා තියෙනවා නම් ප්‍රතිරෝධය හොයන විදිහ තමයි ඔය 1/8R කියන සම්බන්ධයෙන් අපි දක්වලා තියෙන්නේ. එහෙනම් විශේෂයෙන් මතක තියාගන්න ඔයා මෙන්න මේ දෙකෙන් විශේෂයෙන් සමාන්තරගත ප්‍රතිරෝධය ඔයාට විභාගයට හොයන්නේ බොහෝ විට එන්නේ පුතේ පරිපතයක් දීලා ඒකේ සමක ප්‍රතිරෝධය හොයන්න. එතකොට මේ පරිපතය තුල සමාන්තරගත සම්බන්ධයෙන් තියෙන ප්‍රතිරෝධක පද්ධතියක් තියෙන්නත් පුළුවන්. ඒ වගේම ශ්‍රේණිගතව ප්‍රතිරෝධක සම්බන්ධ කරලා තියෙන්නත් පුළුවන්. ඊළඟට 10 ශ්‍රේණියේ අවසාන පාඩම ජීව විද්‍යා ඒකකයක්. ඒ ඒකකයේ තමයි ප්‍රවේණිය කියන ඒකකය. මොකද පුතේ ආවේනික ලක්ෂණ කියන්නේ? ආවේනික ලක්ෂණ කියලා කියන්නේ පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වන ලක්ෂණයි. දැන් බලන්න ඔයා දිහා. දැන් ඔයාගේ නහය එහෙම නැත්නම් ඔයාගේ නියපොතු එහෙම නැත්නම් ඔයාගේ කොණ්ඩේ ඔයාගේ සමේ පැහැය ඕක අනිවාර්යෙන් ඔයාගේ පරම්පරාවේ කාට හරි තිබ්බ එකක්. එක්ක අම්මට එක්ක තාත්තට එක්ක සීයට ආච්චිට කාට හරි තිබ්බ ලක්ෂණයක් තමයි ඔයා ගාවට එන්නේ. එහෙනම් පුතේ ආවේනික ලක්ෂණයක් කියලා කියන්නේ පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වන ලක්ෂණවලට. ඊළඟට ඔයා මතක තියාගන්න එක් විශේෂයකට පොදු ලක්ෂණ තිබ්බත් එක් ජීවීන් එකිනෙකාගෙන් වෙනස් කියන එකක්. දැන් උදාහරණයක් බලන්නකො මේ මල් වද මල් දිහා. එතකොට මේ ඔක්කොම වද විශේෂ. ඒ කියන්නේ වද කියන මල් විශේෂය තමයි තියෙන්නේ. එතකොට මේ මල් හැම එකක්ම එක වගේ නෑනේ. එහෙනම් එකම විශේෂය තුල වෙනත් ලක්ෂණ පවතිනවා කියන එක ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට මේ මිනිස් විශේෂය මේ අපි ගැන සැලකුවොත් එහෙම අපි අතර සුලභ ආවේනික ලක්ෂණ තියෙනවා. ඒ කියන්නේ පරම්පරාවෙන් පරම්පරාවට යන ලක්ෂණ තියෙනවා. ඒ වගේම මිනිසුන් අතර තියෙනවා මේ කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ. එහෙම නැත්නම් ඊළඟ පරම්පරාවට යන ලක්ෂණ. ඒවට උදාහරණ ඔයාට මතක් කරලා දෙන්නම් මම. මොනවාද? මේ බද්ධ අංගුලිකතාවය, එහෙම නැත්නම් බහු අංගුලිකතාවය, ඒ වගේම ඇලි බව, ඊළඟට දුඹුරු හෝ නිල් ඇස් පිහිටීම, ඊළඟට මේ රූපසටහන් වල තියෙන දිව රෝල් කරන්න පුළුවන්කම, එහෙම රෝල් කරන්න බැරිකම, ඊළඟට මේ තුඩක් වගේ නේ හිසකෙස් තුඩක් වගේ තියෙනවා නම් එහෙම නැතිව ඉන්නවා සමහර කට්ටිය. ඊළඟට මේ මහපට ඇඟිල්ල ඍජු බව, ඒ වගේම මහපට ඇඟිල්ල මේ විදිහට නවන්න පුළුවන්කම නේ. ඉතින් මෙන්න මේවා අපිට ආවේනික ලක්ෂණ විදිහට ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ හැම ලක්ෂණයක්ම පරම්පරාවෙන් පරම්පරාවට යනවාද? එහෙම යන්නේ නැහැ. දැන් උදාහරණයක් මේ රූපෙ දිහා බැලුවම අපි තුන් මේ පුද්ගලයාට දරුවෙක් ඉන්නවා කියලා. එතකොට මේ පුද්ගලයාගේ දරුවත් නිකන් ඔය වගේ ඇඟ තියෙන හැඩි දැඩි දරුවෙක්ද? නෑ. එහෙම වෙන්නේ නෑ. පුතේ මේ පරිසර වෙනස් වීම, පෝෂණය, ව්‍යායාම ආදී ක්‍රියාකාරකම් නිසා ඇතිවෙන වෙනස්කම් පරම්පරාවෙන් පරම්පරාවට යවන්න බෑ. ඒක විශේෂයෙන් ඔයා මතකයේ තියාගන්න ඕනේ. එහෙනම් හැම දෙයක්ම ඊළඟ පරම්පරාවට අපිට දෙන්න බෑ. නේ? ඒ මොනවාද දෙන්න බැරි දේවල්? මේ වගේ පරිසර වෙනස් වීම, පෝෂණය, ව්‍යායාම හා ක්‍රියාකාරකම් නිසා ඇතිවෙන වෙනස්කම් අපිට ඊළඟ පරම්පරාවට ගෙනියන්න බෑ. ඊළඟට මේ ආවේනීය සම්බන්ධ ගොඩක් පරීක්ෂණ කරපු ඇත්තටම විද්‍යාඥයෙක් කියලා කියන්න පුළුවන් මෙයාට. මොකද මෙයානේ ගොඩක් පරීක්ෂණ පැවැත්වුවේ මේ හා සම්බන්ධව. එහෙනම් මේ ශාකවල ආවේනික ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරය පිළිබඳ විද්‍යාත්මක පරීක්ෂණයක නියැලුණු පළවෙනි පුද්ගලයා තමයි ඔස්ට්‍රියානු ජාතික ග්‍රෙගර් මෙන්ඩල් කියන පුද්ගලයා. ඊළඟට ඒකාංග මුහුමක ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරයේ රුක් සටහනකින් ඔයාට දක්වන්න පුළුවන් වෙන්න ඕන.
ඒකාංග මුහුමක් කියලා කියන පුතේ එක ලක්ෂණයක් පදනම් කරගන්නවා කියන එක. දැන් බලන්න F1 පරම්පරාව එනකොට අපිට ඔක්කොම හම්බ වෙන්නේ උස කියන කට්ටිය. ඒ වගේම F2 පරම්පරාවේදී අපිට හම්බ වෙනවා උස 3 දෙනයි මිටි 1 කෙනයි. ඉතින් මේ රුක් සටහන් දෙක ඔයා ඇඳලා හොඳට මේකේ තියෙන කොටස් නම් කරන්න පුළුවන් වෙලා තියෙන්න ඕන. ඊළඟට මේ පනට් කියන විද්‍යාඥයා ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරය පනට් කොටුවකින් දක්වලා තියෙනවා. දැන් අර රුක් සටහනට වැඩිය මේක ටිකක් පහසුයි වගේ. එහෙනම් පනට් කොටුවක් නිර්මාණය කරගන්නත් ඔයාට පුළුවන් වෙන්න ඕන. ඊළඟට ඔයා දැනගන්න ඕන රූපානුදර්ශය කියන්නේ මොකක්ද? ඒ වගේම ප්‍රවේණිදර්ශය කියන්නේ මොකක්ද කියලා. පුතේ රූපානුදර්ශය කියලා කියන්නේ ජීවියෙකුගේ බාහිර වශයෙන් ප්‍රකාශ වන ලක්ෂණය. දැන් ඔයා මල් ගැන හිතන්නකෝ. දැන් ඔන්න අපි කියනවා රතු මල්, කහ මල්, සුදු මල්. ඒ තමයි රූපානුදර්ශය. නේ? උස ගස්, මිටි ගස්. ඒ තමයි රූපානුදර්ශය. එහෙනම් ඔයා මතක තියාගන්න ජීවියෙකුගේ බාහිර වශයෙන් ප්‍රකාශ වන ලක්ෂණය තමයි රූපානුදර්ශය. ඒ වගේම ජීවියෙකුගේ රූපානුදර්ශයට හේතු වන ඥාන සංයුතිය තමයි ප්‍රවේණිදර්ශය කියලා කියන්නේ. මේ ජීවීන්ගේ ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය කරන ප්‍රවේණික ද්‍රව්‍ය වෙන්නේ වර්ණ දේහවල තියෙන DNA. DNA වලින් තමයි අපේ ලක්ෂණ ඊළඟ පරම්පරාවට ගෙනියන්නේ. DNA අණුවක පිහිටි නිශ්චිත භස්ම අණු පිළිවෙලා මේ රූපසටහන බැලුවමත් ඔයාලට පේනවා අපි හඳුන්වන්නේ ඥානයක් විදිහට. දැන් අපි හිතමු දැන් ඔයාගේ උස එහෙම නැත්නම් ඔයාගේ සමේ පැහැය මෙන්න මේ වගේ ලක්ෂණ වලට හේතු වෙන ඥාන විශාල ප්‍රමාණයක් මේ DNA අණුව තුල අන්තර්ගත වෙනවා. එහෙනම් ඥානයක් කියලා කියන්නේ DNA අණුවක තියෙන නිශ්චිත භස්ම අණු පිළිවෙලක්. පුතේ මේ න්‍යෂ්ටියේ අඩංගු වර්ණ දේහ සංඛ්‍යාව ජීවී විශේෂය අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ ජීවී විශේෂයෙන් විශේෂයට මේ වර්ණ දේහ සංඛ්‍යාව වෙනස් වෙනවා. දැන් අපිට නම් වර්ණ දේහ කීයක් තියෙනවද? අපිට තියෙනවා 46ක්. නේ? යුගල් නම් කීයද? 23යි. එහෙනම් ජීවී විශේෂයෙන් විශේෂයට මේ වර්ණ දේහ සංඛ්‍යාව වෙනස් වෙනවා. සමජාත වර්ණ දේහයක් කියන්නේ දිගින් පළලින් ඒ වගේම සෙන්ට්‍රොමියරයේ පිහිටන ස්ථානයෙන් සමාන වන වර්ණ දේහ වලට. එහෙනම් දිගින් පළලින් හා සෙන්ට්‍රොමියරය පිහිටන ස්ථානයෙන් සමාන වර්ණ දේහ අපි හඳුන්වනවා සමජාත වර්ණ දේහ කියලා. ඊළඟට අපි දැනගන්න ඕන මේ මානවයා සතු ප්‍රවේණික ආබාධ මොනවාද කියලා. ප්‍රවේණික ආබාධ දෙකක් තියෙනවා. එකක් තමයි ලිංග ප්‍රතිබද්ධ නිලීන ඥාන හේතුවෙන් නැතිවෙන ප්‍රවේණික ආබාධ. ඒ වගේ ආබාධ දෙකක් තියෙනවා. ඒ තමයි හිමෝෆීලියාව සහ රතුකොළ වර්ණන්ධතාව. ඊළඟට ඥාන විකෘති හේතුවෙන් නැතිවන ප්‍රවේණික ආබාධ. ඒ වගේ ආබාධ දෙකක් තියෙනවා. එකක් තමයි ඇලි බව, අනිත් එක තමයි තැලසීමියාව. ඉතින් මෙන්න මේ ආබාධ හතර සම්බන්ධ ඔයා හොඳ දැනුමක් ලබා ගන්න ඕන. ඊළඟට මේ කාරණෙත් මතක තියාගන්න පුතේ මේ නෑනමස්සිනා විවාහ බොහෝ විට අපි සිද්ධ කරන්න හොඳ නැහැ. දැන් ඉන්දියාවේ නම් මේක ගොඩක් සිද්ධ වෙනවා. මොකද මේ ලේ නෑයන් අතර සිදුවන විවාහ දරුවන් ප්‍රවේණික ආබාධ වලට ලක්වීමට වැඩි නැඹුරුතාවයක් තියෙනවා කියන එක ඔයා මතක තියාගන්න ඕන. ඊළඟට මේ ලෝක ආහාර ප්‍රශ්න විසඳීම සඳහා අපිට ඥාන තාක්ෂණය එහෙම නැත්නම් මේ ප්‍රවේණිය යොදා ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මෙහිදී ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය එහෙම නැත්නම් ඥාන ඉංජිනේරු විද්‍යාව තමයි අපි යොදාගන්නේ. ඉතින් මේ ඥාන ඉංජිනේරු විද්‍යාව එහෙම නැත්නම් ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය යොදාගෙන අපිට වැඩි දියුණු කරපු ශාක ඒ වගේම සත්තු බිහි කරන්න පුළුවන්. ඒකෙන් ලෝක ආහාර අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන් කියලා කියනවා. එහෙනම් අද පාඩම මෙතනින් නිමාවටපත් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න අමතක කරන්න නැතුව මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ ලස්සන වීඩියෝ ගොඩක් මම ඔයාට ඉස්සරහට අරගෙන එනවා. ඒ වගේම ඔයා අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් බටන් එකට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ බෙල් අයිකන් එක ක්ලික් කරලා තියෙන එකේ වාසිය තමයි ඔයාට අපි දාන වීඩියෝ ඉක්මනටම බලන්න පුළුවන්කම ලැබෙනවා. එහෙනම් ගිහිල්ලා එන්න. ඔයාට ජය.